හරි කාලෙකින් ආවේ සියලු දිනම සුබ දවසක් මාසෙකට වැඩි කාලෙකින් ගාමි එපිසෝඩ් එකක් කරන්න ආවේ කාලේ නෑ මොකද කොරෝනා නිසා ටියුෂන් තිබුණේ දැන් තාම පටන් ගත්තේ ඒ නිසා මට පොඩි කාලේ අපි ගොඩාක් කට්ටිය කතා කරා ගර්ල්ස්ලා බොයිස්ලා ගොඩාක් අය කතා කරා ගොඩක් දේවල් ඇහුවා චැනල් එක නවත්තලා තියෙන්නේ කියලා නෑ නවත්තලා නෑ මම දන්නේ දැන් මම වලක් එක මම පුළුවන් කාලෙක මම වලක් එක උදා ගන්නවා ඒක තමයි මගේ इतनी अर खाले तम गेटो दीदी खाले दिशा मम चुटा वेला दीन अन मत पुलवा मीदे मम्मी नम देव गेरा दिन अद आवे एक्सइज ऐसा गेरा दिन वाल प्रश्न कीपेट तेरा दिन इवागेम तवदिया मत अद मे मे एपिसोड हरा मत कर लिमिटी एक मम एक्टिना इट पास आपको इलाम एपिसोड मत कोई प्रश्न वाला उत्तर दिन तम बला होते गुड़ाक प्रश्न दिए नए मट एक एपिसोड पत्रा प्रश्न वाली पत्र अने मम मे विद्य वाड़क पलवी नी के हुआ गर्ल्स बॉयस दिगोल कथाकर मन की हुआ वाल कणवा बड पेरे कणवा अब सैज तीन महत्व तीन विशेष गर्ल्स ආයෙත් සමහර කටිකෝ දිස්කනම් තියෙන බර වැඩි වෙන්නේ නැහැ මොකද කරන්නේ කොච්චර කෑවත් කිව්වා එක එක જાති බෙහෙත් ගත්තා කිව්වා ආයුර්වේද බෙහෙත් ගත්තා කිව්වා ඒකට ඒ කාලෙදී මහත් වෙලා ආපහු කෙට්ටු වෙනවාකෝ අර ටැබ්ලට්ස් ගත්තා කිව්වා මේ ටැබ්ලට්ස් ගත්තා කිව්වා ඔව් ඔයාලා ඔය කියන විදිය හරි ඔයාලට ඔය කියපු දේවල් ඒ විදිහට වෙන්නේ නැති එතකොට ඔයාලා කොච්චර කෑවත් මහත් වෙන්නේ නැහැ ඒකත් හරි හැබැයි අපි කන විදිහ ඔයා වෙනස් කරන්න ඕනේ मम हर सरल वाले प्रश्न तीन मैं मेसेंजर हर हर मैं कथा करताको वाले अवश्य दीवा तीन अब एपिसोड हर बल मे कथा करें बल प्रश्न मम्मी उत्तर दिन मम मनुष्य खरीद प्रश्न बल तेरी प्रश्न तेरी मैं उत्तर दिन अनिवार्य खरीद बल इक वाल कण विधि विनस्कर चीन महाप्रदार विदागेंट बेडकने एक हदागर मुकद वाला कोचर हट बड़ पीरियड के आवाज बड़ा मैम वाला खाना विधि है विनाशकरण मम की अना वाला इससे हट खाना ठीक है कितम दवस गट देल तुरा खाना क्या ये तुम बड़ पहले खाना बड़ा पीरियड खाना महत्व मेक हर एक हेतु तम मेक मे विधि वाला इपदून दवस समान कि समान कि मैं खाले और पहा करें सिस्टम को आगे अगर हूला एक अभी हूल विनस्करण ये हूल विनस्करण कैमरा संपूर्ण विनस्करण ये वगे अपे हॉमोन क्रियाकारी वेडिकरण ये हॉमोन क्रियाकारी वेडिकेनकोट तमें अभी सामान्य महत्वर ये हॉमोन हॉमोन प्रोडक्शन वेडिकरण विद्या दीवाल करना अनिवार्य महत्व पलविनी दे हॉमोन क्रियाकारी विनस्करण पलविनी एक्सरसाइजेस एक जिम में खाली गेदरी मम्मी विशेष गर्ल्स गुड़ा गर्ल्स कथा कल मैं जिम में विद्या गेदरी प्रश्न कोई गेदरी दर बोस पलवी मन के इतना मेक पलविनी दे कैमरा विनस्करण उदाहरण वा दवास वे तुना करना लोक बतुना मे बतुने कि तुना तीन वया तुम पार मे वेल तुना का मे हब वा विनस्कर मे वेल तुना कि तुना खाने दवास कि खाना पिता उदाहरण वा दवास कि मित्र कि खाना विधि वेल तुना एल वेल हाई मित्र खाना सर सर पोड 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 खाना अमतक करा एक खाना पोट काब्स वेपूर एक वेला काब्स वेपूर एक वेला प्रोटीन वेपूर एक वेला कैल्शियम विटामिन वेपूर यूज करना देवा खरीद बैलेंस करो खाना खा खाने साथ वाला एंकवा विनि नहत्ती अब मेव हरियड विनस्कर कैम भीम वाल गना वाला महत्व के लेसी कैम बनी एक हिंसा एक पलविनी दे हदागा वाला खाना गुण विधि विनस्कर मम की वाई हयपाल सह वाला खाना गुण एक विटमीटिक दवस वाला कैलशियम वे वाला अड्डा वाला कल्पना कर वाला मम्मी सी विटमीन वाला दवस यूज करना
අඩුගානේ ෆිෂ් ඔයිල් එකක් යූස් කරනවා නෑ ඉතින් ඒව අනිවාර්ය දේවල් ජිම් එකකට යන කෙනෙක් නම් අනිවාර්යෙන්ම දවසට ෆිෂ් ඔයිල් මිලිග්‍රෑම් 2000ක්වත් ඕනේ ඒ කියන්නේ මිලිග්‍රෑම් 10 කැප්සූල් එකක් නම් ඒ වගේ දෙකක්වත් දවසට බොන්න ඕන අඩුම හා ඊට අමතරව ග්ලූටමයින් අපේ මේ ජොයින්ට්ස් වලට හා ජොයින්ට්ස් වලට කාටිලේජස් ඒ දේවල් වලට මේ දේවල් වල ආරක්ෂාව සඳහා ග්ලූටමයින් අන්න ඒ වගේ දේවල් යූස් කරන්න ඊට අමතරව අපිට තියෙන විටමින්ස් වට ෆාමසීකට ගත් කියලා ගත්තොත් එම් රුපියල් 100ක් විතර දෙනකොට වට මාස් මේ සත්ති දෙයකට විතර විටමින්ස් ගන්න පුළුවන් හා සී විටමින් ගන්නවා නම් මිලිග්‍රෑම් 500 මේ සී විටමින් එකක් දවසට යන්න පුළුවන් නම් වඩා හොඳයි මිලිග්‍රෑම් 500 සී විටමින් ඔයාලා දැන් ටෙක් සිදයක් කරනවා නෑ ඇඟේ විටමින් කැල්සියම් ප්‍රෝටීන් කියන දේවල් නැති නිසා තමයි ඔයාලා ඔය කන කෑම වලට ඇඟට අල්ලන්නේ නැත්තේ මේ දේවල් හරියට කාලා බීලා මේ දේවල් හරියට ගන්නවා නම් वाला एक्सरसाइजेस ये अतर पॉडी एक्सरसाइज पॉडी वर्कआउट क्या करेंगे इधर इन्हें उड़ा पाइने का हरी कमान में हरी इधर करना होना वो यार इबे में मैं खाना क्या मैं एब्सोर्ब कर गाना वाला क्या करता वाला की मसल लोड एब्सोर्ब कर गाना वाला इबे में महक देना ये दे फॉलो कराना ये तो कर वाला आप गुड़ा कट के आप फॉलो भी नहीं उत्तर होगा मुखद ඔය දේ හරියට කරලා බලන්න මම කියනවා නිකන් මාසයක් කරලා බලන්න ඔයාලා කන කෑම රටාව වෙනස් කරන්න කන කෑම විදිහ වෙනස් කරන්න හා උදාහරණයක් ඔයා හැම තුන් වේලම බත් කන්න එපා හා උදේ පාන්දර නැගිට්ටම ඇට වර්ගයක් අල වර්ගයක් ඔයගේ දෙයක් කන්න හා දවල්ට බත් අඩුවෙන් එළවලු වැඩිපුර දාලා කන්න ඒ අතර මැදදී ඔයාට පුළුවන් සමෝස එකක් ඔයගේ දේවල් හදාගෙන කන්න ඕට්ස් ටිකක් හදා රෑට වෙනමම සලාඩ් එකක් හදාගෙන ඔයගේ පොඩි වෙනසක් කරන්න ඔය වෙනසත් එක්ක ඔයාලා ගැන වෙනස් වෙන්නේ නැත්ද කියලා චුට්ටක් හිතලා බලන්න කරලා බලන්න අන්න එතකොට ඒ දේවල් කරන අතරතුර අර මම කියපු විටමින්ස් ටික ෆිෂ් ඔයිල් ටික ග්ලූටමයින් ටික හා ඔය ටික අනිවාර්යෙන්ම ගට දාගන්න හා කාට හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් මට මේ මොනවද ගන්න අවශ්‍ය විටමින්ස් කියලා මට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න මම කියන්න හැමදේම ෆාමසින් ගන්න පුළුවන් රුපියල් උපරිම 100ක් 150ක් ඇයි ඔය ටික සතියකට අවශ්‍ය දේවල් ගන්න අනිවාර්යෙන්ම කතා කරන්න ඒ වගේම තව ප්‍රශ්න තියෙනවා අපි ඒ ප්‍රශ්නත් කතා කරමු හරි අපි දැන් කතා කරේ කෙට්ටු කෙනෙක් කොච්චර කෑවත් මහත් වෙන්නේ නැති හේතුව මෙච්චර අපි කතා කරන්නේ දැන් අපි කතා කරමු මයින් ආ ප්‍රශ්න එක මහත් අය කෙට්ටු වෙන්නේ නැති හේතුව ගොඩක් තියෙනවා පළවෙනි දේ තමයි ඔයාලා සමහර කටි මට මෙන්න මෙහෙම කතාවක් කිව්වා මම ගියා ජිම් එකට ගියා කිව්වා ජිම් එකට ගිහිල්ලා මේ උපරිම මාසයක් දෙයක් යනකම් කිලෝ 5ක් විතර බැස්සකෝ හරි ඉක්මනට එතනින් එහාට බැස්සේ නැහැ කිව්වා තාමත් බහින්නේ නැහැ කිව්වා උත්තරේ මේකයි අතු ඕනම කෙනෙක් කොච්චර මහත වුණත් සතියක් දෙක ජිම් එකට යනකොට ඒ එතන ජිම් එකට ගිහිල්ලා පොඩක් ට්‍රෙඩ්මිල් එක ඇවිදලා කරලා පොඩි පොඩි වර්කවුට්ස් දෙක තුනක් කරත් වාලයි කිලෝ 6ක් 7ක් බහින්න ලුක් ෆැට් එකක් තියෙන කෙනෙක් නම් පොඩි ෆැට් එකක් තියෙන කෙනෙක් නම් කිලෝ 2ක් විතර බහින්න මේකට හේතුව තමයි පළවෙනි පාට ජිම් එකට මේකට හේතුව තමයි අපේ හිමොග්ලොබින් ගොඩියක හැටි මොකද අපිට අපේ ඉදිනෙදා වෙච්ච දේට වඩා වෙනස් විදිහකට දෙයක් ඇඟට ලැබෙනකොට ඇඟ වෙනස් වෙන්න උත්සාහ කරනවා හැබැයි ඒ වෙනස් වෙන්නේ හරි සීමාකාරී විදිහට. මොකද යම් කිසි සීමාවකට විතරයි ඒක වෙනස් වෙන්නේ. මොකද අර අපේ ඇඟ වෙනස් වෙන රිදම් එක ඇඟට හුරු වෙනකන් විතරයි ඒක වෙනස් වෙන්නේ. ඒක ඔයාගේ ජිම් එකේ ඉන්ස්ට්‍රක්චර් එකවත් කෝච් එකවත් සපෝට් එක නෙමෙයි. ඒක හියුමන් බොඩි එකේ හැටි. සමහරක් වෙලාවට ඔයාගේ කෝච් වාන කියන්න පුළුවන් ආ මම ඔයාට මාසේ සතියෙන් කිලෝ 3-4ක් බැස්සුවා කියලා. නෑ ඒක සාමාන්‍ය ඕන මූවමන්ට් එක කරන්න පුළුවන් දෙයක්. ඇයිලර් මේ ට්‍රෙඩ්මිල් එකක් පත්තලා පොඩි පොඩි ස්කොට් කියන දැසර ওই දෙයක් කරා කිලෝ 3-4ක් බහින. හැබැයි එතනින් එහාට වස්සන එක තමයි කෝච් කෙනෙක්ගේ වැඩේ. ගොඩක් කෝචස්ලා ඒක කරනවා. සමහරක් අය කරන්නේ නෑ. ඒක කරන්න බෑ. හරි. ඒකට අපි අපිට මේ දේවල් වලට වඩා මම තීරුම් කරන්නේ ඒකයි. මේ සාමාන්‍ය හියුමන් බොඩි එක හැටි මේක. ඕන කෙනෙක්ගේ ජිම් එකකට ගියාට පස්සේ මහත කෙනෙක් පොඩි කාලයක් ඇතුළත බහින එක පොඩි යම් ප්‍රමාණයක් කිලෝ 3-4ක් බහිනවා. එතනින් එහාට බහින්නේ නෑ. ඒ බහින්නේ නැති හේතුව තමයි අර එයා හුරු වෙලා තිබ්බ රටාව වෙනස් වුණ නිසා දැස්සා. දැන් ආපහු රටාව හුරු වෙලා තියෙනවා. ඒතකොට පළවෙනි දේ ඔලුට ගන්න ඕනේ. ඔයා ඊළඟට මේ රටාව ආපහු වෙනස් කරන්න. සහ ඔයාගේ කෑම රටාවත් ඔයා වෙනස් කරන්න. ඔයාගේ නිින්ද ඔයා වෙනස් කරන්න. ඔයාගේ රෙස්ට් එක ඔයා වෙනස් කරන්න. ඔය ටික ඔක්කොම වෙනස් කරනවා නම්
ඔයාට හරි පහසුවෙන් කෙට් වෙන්න පුළුවන්. ඔය ගොරක අදාර පෙතිද මේ පෙතිදාර ටැබ්ලට්ස් මේ බෑ ඒවා යූස් කරන්න එපා. මගේ අහන්නත් එපා. අයියේ මට ෆැට් බර්න් එකක් දෙන්න පුළුවන් නම් මේ ඇඟ බස්සන්න ඕනේ. ඔව් මගේ ෆැට් බර්නර්ස් ඇවුවොත් මම දෙන එකම ෆැට් බර්න් එක තමයි. ඔයාලා කියන්නේ කැම පාලනය කරන්න කියලා. මොකද මම ෆැට් බර්නර්ස් ගස්සන්නේ නැහැ. ෆැට් බර්නර්ස් කියන්නේ සයිඩ් ඉෆෙක්ට් ගොඩාක් කියන දේවා. ඔයාලට මම මංගි දැනුමත් එක්ක මම මේ කතා කරන්නේ. සමහරක් කට්ටිය ෆැට් බර්නර්ස් ප්‍රොමෝට් කරනවා. මෙච්චර හිටියේ කෙනා මෙහෙම කෙට්ුණා කියලා. මොකද ඒගොල්ලෝ බින්නලා යා විකුණන බිස්නස් කාර්ය උදේ කරනවා. මම බිස්නස් කාර්යයක් නෙමෙයි. ඒ නිසා මම කවදාකවත් ෆැට් බර්නර් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද ෆැට් බර්නර්ස් යූස් කරන්න එපා කියන තැන තමයි මම ඉන්නේ. අර 6 මේසෙක් අරවා අර කට් මේකට් ඔය කිසි දෙයක් යූස් කරන්න එපා. පුළුවන් තරම් උත්සාහ කරන්න කෑම පාලනය කරලා ගබස් ගන්න. මම මේක අදහස් කරන්නේ නොකා ඉන්න කියන එක නෙමෙයි. අර එක වේලක් කාලා රැයට පුදුම මේ වුණාද දෙහි බීර නිදිය ගන්න. ඒ රෙද්දවල නෙමෙයි මම කියන්නේ. හරියට මම කලින් කියාගෙන මගේ එපිසෝඩ් වල තියෙනවා කැම රටාවල් මම දාලා තියෙනවා. ඒක බලන්න ඕන. ඒක ෆලෝ කරන්න. ඒක බලලා තව අවශ්‍ය කට් කියනවා මට කතා කරන්න. හා මට අවශ්‍ය උපදෙස් මම දෙනවා. ඒ වගේම ගොඩක් අය ප්‍රශ්න ආදී ප්‍රශ්න වලට උත්තර දීලා දෙන සමහරක් අය මම එහෙම උත්තර දෙන්නේ නැහැ. මට වද වගේ වෙලා තියෙන නිසා. මම ආස නැහැ ඒකට. ඒ නිසා පුළුවන් තරම් මම මේ ඕපන්ලි මම කතා කරන මොනසේ ඒ නිසා ඔයාලට මම මේ කතා කරන විදිය උල්ලන්න පුළුවන් මට කරන්න දෙයක් නැහැ මේ විදිය මගේ. එතකොට ඔයාලා පුළුවන් තරම් මේ කියන දේවල් හරියට ෆලෝ කරොත් ඔයාලට ලොකු වෙනසක් කරගන්න පුළුවන්. එතකොට මහදකිනේට පළවෙනි දේ තමයි කැම් පාලනය කරනවා. හට තමයි පරිස්සම් වෙන්න ඕනේ. දෙක වර්කවුට් එකක් වෙන්න ඕනේ. ඒ වර්කවුට් එක ඔයාට ජිම් එකකට ගිහිල්ලා කරන්න ඕනේ කියන දේ නම් මම නැහැ. ඔයාට මම මගේ එපිසෝඩ් වල බලන්න ඕන තරම් දාලා ඉති ජිම් එකකට යන්නේ නැතුව ගෙදර ඉඳන් කොහොමද කරන්නේ කියන එක ගැන මම දාලා තියෙනවා. එතකොට ඔයාට කිසිම බරක් පැතලක් නැතුව ඔයාට ඉඩ නැහැ කියන්න ඕනේ නැහැ. මොකද මම මහා ලොකු ඉඩ ප්‍රමාණය කරන එක්සයිසස් ඔයාලට කියලා දීලා නැහැ. හරි පොඩි මේ පොඩි පොඩි වර්ග හරි දෙක තුනක් ඉඳගෙන කරන්න පුළුවන් එක්සයිසස් මම කියලා දීලා තියෙනවා ඕන තරම් මහත කට්ටිය කෙට්ටු වෙන. එක කෑම පාලනය කරන්න ඕනේ. දෙක වර්කවුට් එක කරන ගමන් ඒ වර්කවුට් එක වෙනස් කරන්න. සහ තුන ඔයාගේ ඇඟේ ෆැට් එක වැඩිෙන් තියෙන තැන් වලට වැඩිපුර එක්සයිසස් කරන්න. ගොඩක් කට්ටිය මට කියවා මේ ඔබ්ලික්ස් මේ දෙපැත්තේ අපේ ටයර් තියෙනවා. එහෙමයි කිව්වා. ටයර් මහ ලොකු ටයර් තියෙනවා කිව්වා. ඒක අඩු කරගන්නේ කොහොමද කියලා කොච්චර මොන දේ කරත් අඩු වෙන්නේ නැහැ කිව්වා. ඔයාලා කැමරටාව වෙනස් කරලා කියන විදිහට එක්සයිස් එක කරලා හිටියෝ අනිවාර්ය ලොකු රිසල්ට් එකක් ගන්න. කලින් වීඩියෝස් වල මේ වීඩියෝස් මම දීලා තියෙනවා. එක්සයිසස් ගෙදර ඉඳගෙන කරන්න පුළුවන් එක්සයිසස් සෙෂන් ගර්ල්ස්ලා බොයිස් වලට පුළුවන් ඕන තරම් ජිම් තියනවා යන්න ගේලා ඒ ජිම් එකේ කරගෙන හරියට වර්කවුට් එකක් කරලා කැම හරියට පාලනය කරොත් වල් ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒකට ෆැට් බර්නර්ස් යූස් කිරීම අවශ්‍ය වන්නේම නැහැ. ඒ වෙනම හරිය ට්‍රේනර් කෙනෙක් ඔයාලට හොයාගෙන එයාට කියන්න මෙහෙම විස්තරේ කිව්වට පස්සේ ඔයා කියන්නේ කිදී මට ෆැට් බර්නර්ස් යූස් කරන්න මම කැමති නැහැ කියන්න කියලා ඔයා වැඩි යාට කියන්න මට පුළුවන් කෙනෙක් අඩු කරලා දෙන්න. හැබැයි ඔය අඩු කරන එක සතියෙන් දෙකකින් මාසෙකින් නෑ. ඒක ඉලිම කරන්න ලේසි දෙයක් නෙමෙයි. ඒක නිසා පොඩි කාලයක් යයි. මාස 3-4ක් 5-6ක් යයි. හැබැයි ඔය අවුරුදු ගානක් තිස්සේ ඉපදුන දවසේ නම් ජරාව කාලා කාලා මල පෙරේතකට කාලා කාලා හදාගත් ඇඟ ඔය තියෙන්නේ. එතකොට ඒක සතියෙන් දෙකකින් මාසෙකින් අඩු කරන්න බෑ මිනිස්සුන්ට. ඉන්ස්ට්‍රක්ෂන් ලා කියන්නේ දේගුරු නෙමෙයි. කෝචස් ලා කියන්නේ දේගුරු නෙමෙයි. ඒක නිසා ඒ මිනිස්සුන්ට කාලයක් යනවා. ඒ නිසා එයාලගේ ඒ කාලේ අරගෙන ඒක කරන්න ඉඩ දීලා ඔයාලා එයාලා කියන විදිහට හරියට එයාලගේ කියන දේවල් ෆලෝ කරලා මේ වැඩේ කරලා කට පරිස්සම් කරගෙන කැම බීම අරගෙන හරියට තෙල් කැම අඩු කරලා ෆැට් කැම අඩු කරලා මොනවාද රොටි යනම් මනම් ওই ජරාව කිසිදයක් කන්නේ නැතුව පරිස්සමෙන් හරියට මුල් කාලේ මේ හැබැයි ඔයාගේ එක මෙහෙමයි. දැන් ඔයා ඊට පස්සේ අහන්න පුළුවන් ජීවත් වෙලා ඉන්නකොට ඔච්චර අමාරුවෙන් කනකන ඔබ ඉන්නේ මොකටද? සමහරක් අය කියන පුළුවන් මොන බම්බුවද මොන දුකක්ද මේ විඳින්නේ? ආ ඕවා කරලා ඉන්නකොට තමයි හොඳට කාලා මැරෙන්නේ කියලා. ඔව් හොඳට කාලා ඔය අවුරුදු 30 මැරෙනවට වඩා හොඳ නැද්ද? අවුරුද්දක් දෙකක් කෑම ටිකක් පාලනය කරලා ඇඟ ගන්නට බැලන්ස් කරගෙන එතනින් පස්සේ වාට අවශ්‍ය කෑම ටික කන මට්ටමට හදාගෙන ඔය අවුරුදු 60-70 නිරෝගීව ජීවත් වෙන්න එක නෙමෙයි හොඳ. හිතලා බලන්න ඔය සමහරක් කටි පන්විත රෝග වෙන අපෝ අපි නම් ඔය ඕව කර කර ඉන්නේ නැහැ. හොඳට කාලා බිලා සැපේ ඉන්නවා. කෙට මෙරුණා දුක නැහැ කියලා ඉන්නවා. හා ඉන්න එක කරන්න බැරිසයි කියන්නේ. ඒ නිසායි වචන වලට අහු වෙන්න එපා. ඒ නිසා ඔයා කෑම පාලනය කරලා එක්සයිස් ටික කරලා ඇඟ අවශ්‍ය තැනට හදාගන්න. හදාගත්තට පස්සේ මොකද ඔයාලා ප්‍රොෆෙෂනල් විදියට බොඩි බිල්ඩින් කරන කෙනෙක් තා ඊට වඩා දේවල් කරන්න ඕනේ. හැබැයි ඔයා සාමාන්‍ය ලයිෆ් එක ගත කරන්න සහැල්ලු ජීවිතයක් ගත කරන්න නම් ඔයා මේක කරන්නේ ඔයාට ඇඟ ගන්නට අපිට අවශ්‍ය දෙයක් හදාගත්තට පස්සේ ඔයාට ඕන කෑමක් කන්න පුළුවන්.
ඕන තෙල් ජාතියක් ඕන කිරි ජාතියක් වඩ කන්න පුළුවන්. හැබැයි ඒ කන හා සමානව පව කවුන්ට් එකක් කරන්න ඕන ඊට පස්සේ. ඒ කියන්නේ මේන්ටේන් කරනවා කියන්නේ. හා දැන් මේන්ටේන් කරන්න බෑ. මේන්ටේන් නෙමෙයි දැන් වා කෙලින්ම වාගේ ෆැට් එක අඩු කරන්න සහ වාගේ බොඩි එක හරි ගස ගන්න ඕවා කටයුතු කරන්න ඕන. ඒකට උඩින් මාස 7-8ක් යනකොට වා හරියටම හරියන කෑම බීම ටික කාලා ඒ ටික එක්සර්සයිස් ටික කරලා මහන්සි වුණොත් එතනින් එහාට වාට කිසිම බයක් නැතු හොඳට කෑම බීම ටික කාලා නිදහසේ ඔළුවත් නිදහසේ ඇඟත් සැහැල්ලුවෙන් ලෙඩක් අඩුවෙන් වැඩේ කර ගන්න පුළුවන්. පුළුවන් නම් මේ දේවල් ෆලෝ කරන්න ඔයාලට හොඳ ගමනක් යන්න පුළුවන්. අපි ඊළඟ එපිසෝඩ් එක හම්බුම්. ඊළඟ එපිසෝඩ් එකේදී මම මේ වගේම මගෙන් අහපු ගොඩක් ප්‍රශ්න තිබ්බා. සමහර කට්ටිය කොහොමද අමාරුකම් කියලා අහුවා. ඒක එන හේතුව ඇහුවා මම ඒවට උත්තර දෙන්නම්. තව සමහර කට්ටිය කිව්වා සමහර එක්සර්සයිස් කරන්න බෑ. මේ ෂෝල්ඩර්ස් විදිනවා කිව්වා. මම ඒකටත් කියලා දෙන්නම්. තව සමහර අය මට කිව්වා ෆ්‍රී වර්කවුට්ස් කියලා. මම ඒව ගැන අනිවාර්යයෙන්ම කියලා දෙන්නම්. මට සමහර අය කිව්වා ෆ්‍රී වර්කවුට්ස් යූස් කරාම මොකද වෙන්නේ කියලා අහුවා. හා ප්‍රීවී වර්කවුට් යූස් කරලා නවත්තන්න බෑ. ඒක නිකන් ඇඩ්මිට් වෙලා වගේ. ඒක නැතුව සෙල්ලම් කරන්න බෑ. ඒක කොහොමද හදාගන්නේ කියලා මම ඒකට උත්තර දෙන්නම්. ඒ වගේම තව සමහරක් ඇහුවා ප්‍රී වර්කවුට්ස් වෙනුවට මොන හරි එනර්ජි ඩ්‍රින්ක් එකක් නැද්ද නැචරල් කියලා. අනිවාර්යෙන්ම තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. මම මේ දේවල් ගැන අනිවාර්යෙන්ම කතා කරන්නම්. හා ඊළඟ එපිසෝඩ් එක අනිවාර්යෙන්ම බලන්න. මේක මේ channel එක අද කලින් පාට බලනවා නම් මගේ channel එක subscribe කරන්නට අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මතක තියාගන්න bell icon එක click කරන්න. එතකොට ඊළඟ episode එක දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. ඒ වගේම මේක වැදගත් නම් ඔයාලා හැමෝටම share කරන්න. share කරලා ඔයාලට මේක බෙදා ගන්න. වගේම ඊළඟ episode එක අවශ්‍යයි කියලා හිතනවා නම් මම මේ කීප දේවල් කතා කරනවා. එකක් frameworks ගැන කතා කරනවා. ඒක edit වෙලා ඉන්න කට්ටියට ඒක හදාගන්න විදිය කතා කරනවා. ඊට අමතරව ෆ්‍රී වර්කවුට්ස් වෙනුවට නැචරල් එකට ගුණදාය මොනවද යූස් කරන්න කියලා අහුවා. ඒවට උත්තර තියෙනවා. ඒවට දේවල් තියෙනවා. හරි සරල දේවල් තියෙනවා. ඒ ගැන මම කතා කරන්න. ඊට අමතරව කිව්වා ජොයින්ට්ස් පේන් වෙනවා. ඒවට මොකද කරන්නේ? ෂෝල්ඩර්ස් පේන් වෙනවා. ඒවට මොකද කරන්නේ? ඒ හැම දෙයකටම උත්තර දෙන්නම්. ග්‍රිප් කරන විදිහ ඇහුවා. මම මේ හැමදේම කියලා දෙන්නම්. ඒවට හේතුත් එක්කලා මම කියලා දෙන්නම්. අපේ මේ ඇඟිල්ල ග්‍රිප් කරන ඒවත් එක්ක අපේ මේ මසල් වල තියෙන සම්බන්ධතාවය ගැන මම කියලා දෙන්නම්. මේක මෙහි උඩින් අල්ලන එක සහ යටින් අල්ලන එක අතර වෙනස මම පෙන්නන්නම්. හරිද? එතකොට මෙහෙම අල්ලද්දී සහ අපේ මසල් එකේ බලපාන විදිය, මේ විදිහට අල්ලද්දී මසල් එකේ බලපාන විදිය, මේ දෙකම මම ඔයාලට පැහැදිලි කිරීමක් පස්සේ කරන්නම් ඊළඟ එපිසෝඩ් එකේ. අපි ඊළඟ එපිසෝඩ් එකේදී හම්බ වෙමු. වෙනා සියලු දෙනාට සුබ සතියක්, සුබ දවසක්, උත්සන්නයි. ජය ශ්‍රී.